What's up everybody? Welcome back to the show. In today's video, I'd like to talk about the if clause. Okay, let's learn about it. The conditional sentences are sometimes very confusing for the learners to understand. So if you focus on making if clause sentences, conditional sentences, you will be able to use them so perfectly. Let's find out. Right? There are three types of conditional sentences. As you can see on the board, first type is condition possible to fulfill. The second type is condition in theory possible to fulfill. And the third and the last type is condition not possible to fulfill. Too late. අද අපි කතා කරන්න පුතේ මේ if clause ගැන. මේ if clause කිව්වයන් පස්සේ මේ කටේට පොඩ්ඩක් අපැහැදිලි. හරියටම පැහැදිලි කමක් නැහැ කොහොමද වාක්‍ය හැදෙන්නේ කියලා. මම සරල වාක්‍යයක් මෙහෙම හදලා පෙන්නන්නම් මොනවද if clause කියන්නේ කියලා. දැන් ගන්නකො අපි කිව්වොත් කමල් කියලා ළමයෙක් ඉන්නවා. මේ කමල් හොඳින් පාඩම් කළොත් ඔහු විභාගයේ සමත් වෙයි කියන අදහස. ඒ කන්ඩිෂන් එක දෙන්න අපි ඔය if clause එක පාවිච්චි කරනවා. ඔය if clause වල පුතේ ආකාර තුනක් හැදෙනවා. එකක් තමයි මෙන්න මේ වර්තමාන කාල ස්වරූපය. ඒ කියන්නේ කමල් හොඳින් පාඩම් කරොත් ඔහු විභාගයේ සමත් වේවි කියන එක. ඊට දෙවෙනි ආකාරය ඒක අතීත කාලය. කමල් හොඳින් පාඩම් කළා නම් ඔහු විභාගයේ සමත් වෙන්න තිබුණා. තුන්වෙනි එක කාලයකට පස්සේ කියන එකක්. කියන්නේ ගොඩාක් අතීත කාලය කියන එකක්. කමල් හොඳින් පාඩම් කරලා තිබුණා නම් ඔහු විභාගය සමත් වෙන්න තිබුණා ආදී වශයෙන්. ওই විදිහේ පැටර්න්ස් තුනකට තමයි මේ if clause එකේ වාක්‍ය හැදෙන්නේ. දැන් ඕකේ tense variation එක ගත්තොත් මෙන්න මෙහෙමයි වෙන්නේ. දැන් පළවෙනි ක්‍රමය ගත්තොත් එහෙම, ඒ කියන්නේ අර කමල් හොඳින් පාඩම් කළොත් විභාගයේ සමත් වෙයි වගේ වාක්‍යයක් ගත්තොත් එහෙම, ඒකේ if එක මුලට දාලා if එකත් එක්ක present tense වාක්‍ය හැදෙද්දී ඒකේ ප්‍රතිඵලයේ වශයෙන් හැදෙන එක. එහෙම නැත්නම් අර විභාගයේ සමත් වේවි කියන ප්‍රතිඵලයේ වශයෙන් හැදෙන එක will එකෙන් අවසන් වෙනවා. will එකෙන් වාක්‍යය හැදෙනවා. ඊළඟට දෙවෙනි අවස්ථාව ගත්තොත් අතීත කාල ස්වරූපය if එකත් එක්ක past ගන්නවා සහ ඒකේ ප්‍රතිඵලය විදිහට ලැබෙන්න තිබ්බ එක would කියලා දාලා අපි වාක්‍ය හදනවා. අවසාන වශයෙන් අර ගොඩාක් අතීත කාලට කියලා කතා කරද්දී if එකත් එක්ක කරන වාක්‍ය past perfect එකෙන්, ඒ කියන්නේ had දාලා ක්‍රියාපදේ past participle ස්වරූපයෙන් ගන්න එක අරගෙන ඒ ප්‍රතිඵලයේ වශයෙන් ලැබෙන තිබුණු එක අපි could have අරගෙන ක්‍රියාපදේ past participle වලින් දාලා. ඔය ක්‍රම තුන ගොඩක් පුහුණු වෙන්න අපිට අතිශයින්ම ගොඩක් වැදගත් වෙනවා if clause එක මේ ඉංග්‍රීසි ව්‍යවහාරිකව භාවිතා කිරීමේදී. මම පළවෙනි උදාහරණය විදිහට ගන්නෙ මෙන්න මේක. ඔබ හොඳින් පාඩම් කළොත් ඔබ විභාගයේ සමත් වෙන්න පුළුවන්. දැන් ඔය වාක්‍ය ගන්න කොහොමද? If you study well, you will pass the exam. ඒ කියන්නේ if එකත් එක ගත්ත එක අපි present tense ගත්තේ. You study well. If you study well, you will pass the exam. දෙවෙනි වාක්‍ය විදිහට අපි ගමු. ඔබ හොඳින් පාඩම් කළා නම් විභාගයේ සමත් වෙන්න තිබුණා. ඒ කියන්නේ විභාගයෙන් පස්සේ මේක කියන්නේ. මම හොඳින් පාඩම් කරේ නැහැ. ඒක නිසා ඔයාලට කවුරු හරි කියනවා ඔබ හොඳින් පාඩම් කළා නම් ඔබට විභාගයේ සමත් වෙන්න තිබුණා කියලා. ඕක ගන්න කොහොමද? If you studied well, you would pass the exam. If you studied well, you would pass the exam. දැන් කාලයකට පස්සේ තව අවුරුදු 10ක් විතර ගිහිල්ලා දැන් ওই විභාගය ගැන කෙනෙක් මතක් කළා වාට කියනවා. ඔයා ඒ දවස්වල පාඩම් කරලා තිබ්බනම් විභාගේ සමත් වෙන්න තිබ්බා කියලා. ඒක ගන්න කොහොමද? If you had studied well, you would have passed the exam. You would have passed the exam කියලා හදනවා. ওই විදිහට තමයි ආකාර තුන යන්නේ. අපි තව උදාහරණයක් බලමු. දැන් මාලා කියලා ළමයෙක් ඉන්නවා. මේ ඉන්නේ මාලා. හරි. එයාට හොඳට දුවන්න පුළුවන්. දැන් එයා තරගයකට කලින් එයාගේ කෝච් කියනවා මාලා වේගෙන් දිවුවොත් ඇය තරගය දිනනවා. කොහොමද වාක්‍යය හදන්නේ? If Mala runs fast, she will win the race. right? තොර බලන්න පළවෙනි වාක්‍ය present tense, දෙවෙනි වාක්‍ය will එකෙන් තිබ්බා. දැන් ඔකට ඔන්න නම් will නැතුව can දාන්න පුළුවන්. තොර හැකියාවක් තමයි පෙන්වන්න කරන්නේ, ගැටලුවක් නැහැ. දෙකම එකයි. ඊළඟ එක ගමුකෝ. දැන් තරගය ඉවර වෙලා මාලා දිව්වේ නැහැ හොඳින්. නිසා කෝච් කියනවා මාලා වේගෙන් දිව්වා නම් ඇයට තරගය දිනන්න තිබ්බා. කොහොමද කියන්නේ? If Mala ran fast, she would win the race. බලන්න කොච්චර සරලද කියලා. මේවා ඉදිරියදා පාවිච්චි කරන්න ඒවා නේද? අපි සාමාන්‍ය ජීවිතේ කොච්චර මේවා පාවිච්චි කරනවද කියනකො රචනා ලිව්වත්, notes ලිව්වත්. ඒ නිසා පොඩ්ඩක් හොඳින් බලාගෙන පුළුවන් කරගන්න මේ ඔක්කොම ටික. බලමු අවසාන වාක්‍යය. දැන් කාලයකට පස්සේ එයා කවදා හරි ජොබ් එකකුත් කරන දවසක ওই රේස් එක ගැන මතක් කරනවා එයාගේ යාළුවෙක්. කොහොමද මතක් කරන්නේ? මාලා වේගෙන් දුවලා තිබ්බනම් එදා ඇයට දිනන්න තිබ්බා. එහෙම නැත්නම් තව කෙනෙකුත් එක්ක කියන අවස්ථාවක මේ වගේ වාක්‍යයක් පාවිච්චි කරන්න බලන්න කොහොමද? මාලා වේගයෙන් දුවලා තිබ්බනම් ඇය තරගය දිනන්න තිබ්බා. ඒ වගේ. ඒතොර ගොඩක් අතීත කාලයක් ගැන අපි බලමු කොහොමද මේ වාක්‍යය හදන්නේ කියලා. If Mala had run well, නැත්නම් if Mala had run fast, she would have won the race. right? ඒකත් උන හදන්න පුළුවන්. She could have
won the race කියලා. ඔය ආදී වශයෙන් තමයි ඔය if clause එක යන්නේ. මම තීරණය කළා තවත් උදාහරණ ටිකක් ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න. ඉතින් බලන්න තිරේ දිස් වෙන උදාහරණ කීපය. ඔය විදිහට තමයි පුතේ if clause පාඩම අවසන් වෙන්නේ. ඉතින් මම හිතනවා හොඳ අවබෝධයක් වෙන්න ඇති කියලා. ඉතින් ආයෙසරයක් අවශ්‍ය නම් වීඩියෝ එකක් බලලා හොඳ අවබෝධයක් ලබාගෙන වාක්‍ය තවදුරටත් හදන්න කියලා මම ඔයගලන්ට ආරාධනා කරලා සිටිනවා. ඉතින් එතකොට ඔයගලන්ට පුළුවන් වේවි ඉදිරියේදී ඔයගේ එදිනදා ජීවිතයේදී රචනා ලියද්දී නෝට්ස් ලියද්දී වගේ මේ if clause එක පාවිච්චි කරලා ලස්සන වාක්‍ය හදලා ඔයාගේ writing එක නැත්නම් speaking skill එක improve කරගන්න. I think this video was really useful for you. So I really believe that you should go ahead and make several sentences in if clause. Then see you guys in the next video and bye bye.